iPhone wala හැමදෙනාටම welcome back to my channel. So today I would like to share with you how to make this beautiful blouse. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලටත් පුළුවන් මේ ලස්සන blouse එකට අදාළ පතුරම පහසුවෙන් කොහොමද නිර්මාණය කරගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් මේ සඳහා අදත් මම පාවිච්චි කරනවා මද බුරුලක් සහිත basic block එක. ඉතින් මෙතනදී ඔයාලා කොටස් දෙකම ඉදිරිපස පළු දෙකම නැම්මකට තමා නිර්මාණය කරගන්න ඕනේ. එතකොට අපිට මේක පහසුවෙන්ම කපා ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට කොලයක් අරගෙන නමාගෙන කොටස් දෙකම එකට කපා ගන්නවා. ඒ කියන්නේ නැම්මකට ඔයාලා මේක වට ඇඳ ගන්න ඕනේ. මෙතනදී මතක තියාගන්න ඕනේ බ්ලවුස් එකේ දිග ඔයාලට කැමති පරිදි වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී මම බ්ලවුස් එකේ දිග විදිහට ගන්නේ අඟල් 23ක්. ඒ වගේම අපි මෙතනට අඟලක පොඩි A-line හැඩයක් ලබා දෙනවා. ඒක ඔයාලට කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මං කිව්වා ඔයාලට මෙතන අඟලක් හෝ ඊට වඩා A-line හැඩයක් දෙන්න පුළුවන්. ඉතින් මේ මෝස්තරේ සඳහා මම අඟලක් තමයි මෙතන ලබා දෙන්නේ. වැඩිපුර අඟලක A-line හැඩයක් මම ලබා දෙනවා. ඒ වගේම අමතක කරන්න එපා අංශයෙන් අඟල් භාගයක් මං හැඩ කරගන්නවා. ඉතින් ඔයාලට මෙතනදී ඉන ඩාට් එක මහන්න නැතුව තියලා අංශ ඩාට් එක පමණක් මහ ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අංශ ඩාට් එක මම ට්‍රේස් කරගන්නවා. ඉතින් මේ විදිහට මම දෙපැත්තෙම ඩාට් ලකුණු කරගන්නවා. මෙතනදී ඔයාලා හොඳින් බලන්න අපිට මේ කර්ව් හැඩයක් මෙතන නිර්මාණය කරගන්න පුළුවන්. මෙතනදී ඔයාලට ආකාර දෙකක් මම කියලා දෙනවා. එකක් තමයි ඔයාලා මේ ඉන රේඛාව සිට අංශය දක්වා මේ විදිහට හැඩ කරලා ඇඳගන්න එක. අනිත් එක තමයි පෙරමැද මේ විදිහට ලයින් එකේ සිට අඟල් දෙකක් හෝ දෙකමාරක් මෙන්න මෙතන ඉඳලා ඉහළට ලකුණු කරලා ඔයාලට මේක තව හැඩ කරලා ඒ කියන්නේ ඉනේ සිට ඔයාලා මේ විදිහට පහළ වාටියෙන් අඟල් දෙකක් හෝ දෙකමාරක් ඉහළට ලකුණු කරලා හැඩ කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ කොටස් දෙකක් ඔයාලා කපා ගන්න ඕනේ. ඉතින් මතක තියාගන්න මූලික කර පළලේ ඉඳලා අඟලක් වැඩි කරගන්න ඕනේ. ඉතින් මම පළු දෙකම එකට කපාගෙන ඊට පස්සේ තමයි මගේ කර පළල වැඩි කරගන්නේ. ඉතින් දැන් මම මේ කරන්න යන්නේ මම කලින් කපාගත්ත පතුරම වගේම තව කොටසක් නිර්මාණය කරගන්න එක. ඉතින් මම මේ විදිහට මගේ පතුරම දෙකට නවාගෙන කපා ගන්නවා. ඊට පස්සේ මම මේක දිග අරගෙන මෙන්න මේ ආකාරයට අනිත් පළුව තියාගෙන මට අවශ්‍ය කරන එකම හැඩය අනිත් කොටසෙනුත් නිර්මාණය කර ගන්නවා. ඉතින් මම මෙහෙම කෙරුවේ කාලය ඉතිරි කරගන්න ඕන හින්දා. ඉතින් මේ විදිහට කරන්න නැතුව ඔයාලට පුළුවන් මේ එකවරම මේ පළු දෙකම ඕනනම් එකට කපා ගන්න. ඉතින් මම මේ විදිහට කොටස් දෙකම හදාගෙන තියෙනවා. ඉතින් මෙතනදී දැන් අපි බලමු කොහොමද අපේ කරපළල වැඩි කරගන්නේ කියලා. ඉතින් මම මූලික කරපළලෙන් අඟල වැඩි කරගන්නවා. ඉතින් මම මේ විදිහට කරවට දැන් කපා ගන්නවා.
ඉතින් ඔයාලා මේක මහ ගන්නකොට මේ විදිහට පළු දෙකම එකට තියාගෙන අංශ ඩාට් මහ ගන්න ඕනේ. ඉතින් මතක තියාගන්න තුනී රෙදි වර්ගයක් තමයි මේ සඳහා සුදුසු වෙන්නේ. ඝනකම් රෙදි පාවිච්චි කරන්න එපා. මොකද අපිට මේක සැහැල්ලු රෙද්දකින් නිර්මාණය කරන තරමට මේ බ්ලවුස් එකේ අලංකාරය වැඩි කරගන්න පුළුවන්. දැන් අපි බලමු පිටුපස කොටස කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. ඉතාම පහසුවෙන් ඔයාලට මේක නිර්මාණය කරගන්න පුළුවන්. පිටුපසත් මේ විදිහට නැම්මට අරගෙන ඔයාලා වට ඇඳ ගන්න ඕනේ. පිටුපස ඩාට් එක කැමති නම් මහ ගන්න පුළුවන්, නැත්නම් නිකන් තියාගන්නත් පුළුවන්. ඉතින් මතක තියාගන්න ඉදිරිපසට ගත්ත උස වගේම උසක් පිටුපසටත් ගන්න ඕනේ. ඒ වගේම අංශයටත් ඒ විදිහට අඟලක් හැඩ කරගන්න ඕනේ. අඟල් භාගයක් මම නැවත 15 වාටියෙන් හැඩ කරගන්නවා. ඊට පස්සේ අපි ඉදිරිපසට කරගත්තා වගේ කර පළලින් අඟලක් වැඩි කරගන්නවා. කර ගැඹුරිනුත් අඟලක් වැඩි කරගන්නවා. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම රෙද්ද මත තියලා කපා ගන්නකොට මෙහුම් වාසි තියාගන්න අමතක කරන්න එපා. ඒ වගේම මේක මහ ගන්නකොට මේ විදිහට ඔයාලා උරේස් දෙක මහලා ඊට පස්සේ කරට ෆේසින් හදලා එක මහගෙන ඉවර වෙලා ඔයාලා අත්කට මැනලා අත නිර්මාණය කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් මෙතනදී මම ඉන ඩාටය මහගන්නේ නැහැ. ඔයාලා දැක්කා. මම මෙතනදී අංශ ඩාටය ස්ටේපල්ස් ගහලා ඔයාලට පෙන්නුවා. දැන් අපි බලමු අත් කොටස නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ සඳහා මුලින්ම ඔයාලා බේසික් අත්තක් නිර්මාණය කරගන්න ඕනේ. ඉතින් මම හැමදාමත් කියනා වගේ ඔයාලගේ අත්වට හතරට බෙදලා ඒකෙන් අඟල් භාගයක් අඩු කරලා ක්‍රවුන් උස හදාගෙන මේ විදිහට අතේ දිග අතේ වට අරගෙන බේසික් බ්ලොක් එක නිර්මාණය කරලා ඊට පස්සේ ඒකේ පාවිච්චි කරලා ඔයාලට අවශ්‍ය කරන අත නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී මගේ මේ බ්ලොක් එකේ දිග විදිහට මම අරගෙන තියෙනවා අඟල් 18ක්. ඉතින් ඒ අඟල් 18 තමයි මම සම්පූර්ණ අත විදිහට ගන්නෙ. ඒ වගේම අපි දැන් මෙතනදී බලමු කොහොමද මේ කොටස නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් අත වටට රැලි ඇවිල්ලා නැහැ. ඒ වගේම අත කට සඳහාත් රැලි ඇවිල්ලා නැහැ. ඉතින් මේක බෙල් ස්ලීව් එකක් තමයි. ඒ නිසා අපි නැවත ක්‍රවුන් උස වැඩි කිරීමට ලක් කරගන්නේ නැහැ. ඉතින් මම අඟල් 10ක් මේ විදිහට ඉස්සෙල්ලාම පතුරුමින් වෙන් කරගන්නවා. ඊට පස්සේ අපි මේක වට කපා ගන්නවා. ඊට පස්සේ මේ පහළ කොටස ඔයාලට කොටස් කිහිපයකට වෙන් කරලා ස්ලෑෂ් කරලා එකවර රෙද්ද මත තියලා කපා ගන්නත් පුළුවන්. ඒ වගේම මෙතනදී බෙල් ස්ලීව් එක නිර්මාණය කරනකොට අපි පොඩි හැඩයක් ලබා දෙනවා. ඉතින් වෙනද නිර්මාණය කරන බෙල් ස්ලීව් එකම නෙමෙයි අද අපි නිර්මාණය කරන්නේ. අපි මේ විදිහට ස්ලෑෂ් කරලා මේක ඈඩ් කරලා අංශක 180ට කපා ගන්න ඕනේ. ඉතින් මේ විදිහට කොටස් දෙකක් අපි කපා ගන්න ඕනේ අපේ අත් දෙකටම. ඉතින් මෙතන කොටස් දෙකක් මම කපාගෙන තියෙනවා අත් දෙක සඳහාම. ඒ වගේම
අපි දැන් බලමු අපේ මේ වෙනස කොහොමද හදාගන්නේ කියලා. මේ විදිහට ඔයාලා නැම්මට තියලා කපාගත්ත කොටස තියෙනවා. ඊට පස්සේ මේ අංශයෙන් අඟල් දෙකක් ඉහළට මාක් කරගන්න. ඉතින් ඔයාලට මේක වෙනස් කරගන්න පුළුවන්. අඟල් 1.5 වගේ තියාගෙන හැඩ කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි අත් කොටසත් ලස්සන නිර්මාණය කරගෙන තියෙනවා. ඉතින් ඔයාලා මේ විදිහට රෙද්ද මත තියලා කපා ගන්නකොට ඔයාලට මෙහොන් වාසිත් තියාගෙනම කපා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ලස්සන බෙල් ස්ලීව් එකක් අපි දැන් හදාගෙන තියෙනවා. ඉතින් අමතක කරන්න එපා මගේ වීඩියෝස් යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ඒ වගේම ලයික් එකක් දාන්න. ඔයාලගේ වටිනා අදහස් කමෙන්ට් බොක්ස් එකේ දාන්න අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම මම කොමියුනිටි එකේ දාලා තියෙන ගවුම් මෝස්තර කිහිපයට මම ඔයාලට පොරොන්දුණු පරිදි ලයික් 1000ක් වැටුනහම ඔයාලා ඉල්ලන වැඩි දිනෙක ඉල්ලන ගවුම අනිවාර්යයෙන්ම කියලා දෙනවා. ඉතින් ඔයාලට ඒ සඳහා කරන්න තියෙන්නේ මගේ වීඩියෝස් පුළුවන් තරම් යාළුවෝ අතර ෂෙයා කරන්න. ඉතින් හමුවෙමු නැවතත් ඔයාලා හැම දිනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. Thank you so much for watching this video. See you with another valuable video. Till then, take care. Bye bye.